Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් සියලු දෙනාට දිනුම YouTube නාලිකාව නරඹන සියලු හැම දෙනාට. ඉතින් අද අපි ලංකාවේ වාහන මාකට් එක සහ මෑත කාලේ ගොඩක් කතා බහට ලක් වුණාම ඇල්ටෝ රථ සම්බන්ධව එක්තරා සමාගමක් පළ කළ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් සම්බන්ධව. ඉතින් ඇත්තටම මේ වාහන මිල වැඩි වීමට බලපාන හේතු දෙකයි තියෙන්නේ. එකක් තමයි ඩොලරේ මිල ඉහළ යාම. අනිත් එක ආනයන සැපයීම නතර වීම. ඉතින් මේ කරුණු දෙකටම අදාළව වාහන මිල ඉහළ ගියත් දැන්ට ලංකාවේ කළු කඩ වාහන මිල ගණන් වලට විකුණන්නේ දෙවනීට කියුණු කරුණ ඉතින් ආනයන සැපයීම නතර වීම. පිටින් සැපයීමක් නැති වුණත් ඒ වෙනුවට ඇති ඉල්ලුම නිසා හිතු ගණන් වලට වාහන විකුණන්න තමයි දැන් දාලා තියෙන්නේ. වාහන ගෙන්නන අවසර දුන්නාම වෙන්නේ ඕනම භාණ්ඩයක සැපයීම නියම පරිදි වෙනවා නම් මේ භාණ්ඩවලදී වෙළඳ වටිනාකම රටේ විනිමය අගය හා පවතින බදු වගයන්ට අනුවයි තීරණය වෙන්නේ. අන්තිමට වාහන ආනයනය කරද්දී සියලු බදු ගෙවා ඇල්ටෝ රථයක් ලක්ෂ 20 25 රේන්ජ් එකේ වගේ තමයි තිබ්බේ. ඒ වෙද්දි ඩොලරේ අගය රුපියල් 170ක් 180ක් වගේ තමයි තිබ්බේ 2019 20. නමුත් දැන් ඩොලරේ 290යි. ඒ නිසා පරණ මිලට අලුත් රථයක් බලාපොරොත්තු වෙන්න බෑ 2020 ගණන් වලට අනුව. 118ක අලුත් වැට් එකකුත් වදිනවා. කොහොම වුණත් වැඩි වූ ඩොලරේ අගය සහ පෙර කී 118ක වැට් අගයද එකතු කළත් අලුත්ම ඇල්ටෝ රථයක් ඉන්දියාවෙන් ගෙනල්ලා ලංකාවේ විකුණන්න පුළුවන් ලක්ෂ 30 35 සීමාව ඇතුළේ. නමුත් පහුගිය දවස්වල AMW සමාගම දාලා තිබ්බා ඇල්ටෝ රථයේ ලක්ෂ 67යි කියලා 2025 වාහන ආනයනයේ අවසර දුන්නාට පස්සේ ලංකාවට ගෙන්නන්න පුළුවන් ගාන මං හිතන්නේ මේක ලක්ෂ 30 35 රේන්ජ් එකේ තමයි තියෙන්නේ. මේක ඉන්දියාවේ ගත්තොත් ලක්ෂ 8යි 7යි තමයි ඉන්දියන් රුපියල් වලින් යන්නේ. ඉතින් මේ ලක්ෂ 25ක් විතර මිල වැඩිවීමක් දාලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා තිබ්බා. ඒක හරි අසාධාරණ තත්ත්වයක් තමයි තියෙන්නේ. ලොකු කතා බහක් යනවා ඒ සම්බන්ධව. ඒකට ලොකු විරෝධතාවයක් ඉස්සරහට එයි. මොකද ඇල්ටෝ කියන්නේ මේ බොහොම සාමාන්‍ය පොඩිම මිනිස්සයා ගන්න වාහනයක්. මොකද මේවා ජපන් වාහනත් නෙවෙයි. ෆුල් ලක්ෂරි වාහනත් නෙවෙයි. මෙහෙම ඉකොනොමිකල් ක්ලාස් එකේ තියෙන වාහන මේ වාහන ලක්ෂ 67ක් දීලා ගන්න ලංකාවේ ඉතර මෝඩ නැහැ කියලා තමයි කියන්න වෙන්නේ. ඔය වගේ ඇඩ්වර්ටයිස්මන්ට් පළ කරද්දිත් පොඩ්ඩක් කල්පනා කරලා පළ කරන්න ඕන. අපි බලාපොරොත්තු වෙනවා 2025 මේ වාහනේ ලක්ෂ 35 36 වගේ රේන්ජ් වලටයි. මේක ඔටෝ ජී වාහනයක් ආවොත් ලක්ෂ 38ක් විතර වෙයි. මැනුවල් ජී ගත්තොත් ලක්ෂ 30 35 රේන්ජ් එකේ තමයි යන්න පුළුවන් උපරිම මිල. ඉතින් ඔයගොල්ලොත් කමෙන්ට් කරන්න මේ සම්බන්ධව. එහෙනම් වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. සුබ දවසක් සියලු දෙනාට.